ඔයා මේ දකින්නේ මහරගම high level road එක. ඉතින් මහරගම high level road එකේ බෝගහ ඉස්සරහ තියෙන හේමන්ත textile එකට තමයි අපි අද ආවේ. ඉතින් දන්න නොදන්න ඕනෙම කෙනෙක් මහරගමට එන්න ඕනේ. මහරගම බෝගහ ඉස්සරහම තියෙන හේමන්ත textile එකට තමයි අපි අද shopping කරන්න ආවේ. ඉතින් ඕනෙම කෙනෙකුට හරියම පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඉතින් අපි උදේ මෙතනට ගියා. උදේ පාන්දරින්මයි ගියේ. එතකොට shop එක open කරා විතරයි ඉතින් අපි යනකොට මේ චොප් එකේ කාර්ය මණ්ඩලය එතකොට හැමෝම බුදුන් වඳිනවා. ඉතින් හරිම ලස්සන සුන්දර දසනක් වුණා අපිට. ආට පේනවා මල් පූජා කරලා අංග සම්පූර්ණවම උදේ බුද්ධ පූජාවත් එක්ක හේමන්ත ටෙක්ස්ටයිල් එකේ කාර්ය මණ්ඩලයේ උදේ මෙන්න මේ විදිහට තමයි වැඩ පටන් ගන්නෙ. ඉතින් අපි මෙයාලා වැඳලා ඉවර වෙනකන් ඉඳලා අපේ වැඩේ පටන් ගත්තා. ඉතින් මේ වීඩියෝ එකේ ටයිම් ඩියුරේෂන් එක නම් චුට්ටක් වැඩි. හැබැයි මේ වීඩියෝ එක පුරාවටම ඔයාට බලන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ස්තුති වෙන්න ඕනේ හේමන්ත ටෙක්ස්ටයිල් එකේ ඕනට මැනේජ්මන්ට් එකට ස්ටාෆ් එකට. මේ හැමෝම අපිට ලොකු සපෝට් එකක් දුන්නා මේ වීඩියෝ එක කරන්න. ඔයා හේමන්තේකට ෂොපින් කරන්න යනවා නම් උදේ 9ත් 8ත් අතර යන්න. උදේ 9ත් රෑ 8ත් අතර ඔයාට ඕනෙම වෙලාවක සතියේ දවස් සතේම ෂොපින් කරන්න පුළුවන්. වෙනද වගේම මිල ගණන් එක්ක වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන මිලටම ඔයාට බඩු ගන්න ඕන නම් ඔයා වීඩියෝ එක බලලා ඉක්මනටම යන්න ෂොපින් කරන්න. මොකද සිංහල අවුරුද්ද නිසා මේ හැම දෙයක්ම ඉක්මනින් ඉවර වෙනවා. ඉතින් මෙතන ඉඳලා ඔයාට වීඩියෝ එකේ මිල ගණන් එක්ක බලන්න පුළුවන්. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. वेलकम बैक टू स्मार्ट लाइफ अदाव महारगामट इतनी सिंगल आवृद्ध लंग लंग निशा इतनी मे मसे पुरावटम ओयाट मगे चैनल के शॉपिंग ब्लॉग्स बलाने पुलवान इतनी अपी अदाव महारगम हेमंत इतनी हेमंत इनकोटम अभी देख मेन रेडीमेड सारे तीन मैं मेकदमा स्पेशल मदे वीडियो के मम्म आव इतना मम्म मेक दे बलू हेमंत के मोना तीन अलुत मे अला मोनवागे कलेक्शन कल तीन එතකොට හේමන්ත එකට මමත් ආවේ ටික දවසකින්. ඩවුන් ෆ්ලෝ එකේ තියෙනවා බෙඩ් ෂීට්ස් තියෙනවා, ෂූස් තියෙනවා, ලොකු හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකක් තියෙනවා. එතකොට උඩට ගිහිල්ලා බලමු ලේඩිස් එයා තියෙනවා. පටන් ගන්නකොට කියන්න ඕනේ මෙතන බැගේජ් තියෙනවා. ඔන්න රට යන කවුරු හරි ඉන්නවා නම් මෙතනට මේ වගේ තැනකට ඇවිල්ලා ගන්න. මොකද අපි ළඟදී බෑග් එකක් ගත්තා. හැබැයි ගාන වැඩි. මෙතන බෑග් ගාන අඩුයි. වීඩියෝ එක පටන් ගන්නකොටම ඔයාට ඔය ටික කියන්න ඕනේ. එහෙනම් අපි උඩට ගිහිල්ලා බලමු මොනවද මෙයාලගේ තියෙන කලෙක්ෂන් කියලා. पटंग मैं अनक बैगन की गुड़ाक मे दस बैग होना मैं मे बैग अपिगत रुपया विसी हेदा मिथन मैंने रुपया विसी तुंदा स्पन्सी हेटक वगे फसी तुंदा स्पन्सी हेटाइने फस्ट फ्लोर लेडीस मेतन मम याट क्या अलू डिजाइन टीका पेन्ना मेद वस्तु ट्रेंड बल मैं मेकवा तुंदा देसी आई मेके मेके स्कर्ट एंड ब्लाउज मेके तुंदा देसी आई मैं मेकअप प्राइस साधारण आई मैं मेन मे फिटोन के तमा तीर अभी दल पुरी के මේක වෙන්නේ රුපියල් 2650යි. දැන් මේ රෙඩ් එක වෙන්නේ රුපියල් 2450යි. එතකොට මෙන්න මේක 2090යි. මේක රුපියල් 3950යි. එතකොට මෙතන ලොง ස්ලීව් එකක් තියෙනවා 2390යි. මේවායේ සයිස් තියෙනවා, ඒ වගේම එක එක පාට තියෙනවා. මෙතන තියෙන ටිකක් දිග ෆ්‍රොක්ස් එකක්. මේක වෙන්නේ රුපියල් 2690යි. සෝරි 2650යි.
එතකොට මේක වෙන්නේ රුපියල් 4950යි. මෙන්න මේ ලස්සනම ලස්සන බ්ලවුස් එක වෙන්නේ 1975යි. මේකත් වෙන්නේ 1750යි. මේක 1275යි. එතකොට ඔන්න මෙන්න මේකෙත් තියෙනවා 5XL වෙනකන් තියෙනවා. මේක රුපියල් 3150යි. මේ ස්කර්ට් එක වෙන්නේ රුපියල් 2690යි. මෙන්න මෙතන තියෙනවා තව ලස්සනම ලස්සන ටොප් එකක්. මේක 1650යි. මේක රුපියල් 1990යි. මේක රුපියල් 1790යි. මෙන්න මේ ස්කර්ට් එක නම් හරිම ලස්සනයි. මේක රුපියල් 2290යි. ඒකේ තියෙනවා කලර්ස් තුනක් තියෙනවා. මෙන්න මෙතන ඩමීට දාලා තියෙන මේක ට්‍රවුසර් එකක්. මේක වෙන්නේ 3690යි. මේක අන්කෝමන් ඩිසයින්. ඉතින් අපි වාට මෙතන ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා මෙතන පෙන්වන්නේ. ටික හොයාගන්න බැරි බජට් එක අඩුවට තියෙන අනිත් තැන් වලට වැඩිය අඩුවට තියෙන දේවල් මෙතන හම්බ වුණොත් ඒ දේවල් තමයි පෙන්වන්නේ. මෙතන තියෙනවා ස්කර්ට් බ්ලවුස්, එතකොට ලේඩිස් අන්ඩර්ගාමන්ට්ස්, ඔෆිස් වෙයා, වයිට් කලෙක්ෂන් එක. මේ හැමදේම තියෙන්නේ මේ ෆ්ලෝ එකේ. ඉතින් වාට ඔෆිස් ඇඳුම් ඕන නම් ඔෆිස් ඇඳුම් ගන්න එන්න පුළුවන්. එතකොට කැෂුවල් වෙයාස් තියෙනවා. එතකොට මෙන්න මේ ස්කර්ට් කියන්නේ රුපියල් 1490යි. මේ ස්කර්ට් එක වෙන 1690යි. මේක හරිම ලස්සනයි. මෙන්න මේ වගේ එක එක ඩිසයින් වලට තියෙන ස්කර්ට් තියෙනවා. මේක රුපියල් වෙන්නේ 1090යි. මේකේ පොඩි ඕපන් එකක් තියෙනවා. මේකත් ඔෆිස් එයා එකක් විදියට යූස් කරන්න පුළුවන්. මෙන්න මේ ටී-ෂර්ට් එක වෙන්නේ 1390යි. එතකොට මේකත් 1390යි. එතකොට මේ රෙඩ් ට්‍රවුසර් එක වෙන්නේ 1290යි. රුපියල් 890යි. මේමත් 890යි. මේක රුපියල් 1290යි. රුපියල් 975යි. මෙන්න මේ ටී-ෂර්ට් එක වෙනවා රුපියල් 1590. එතකොට මේ ටී-ෂර්ට් එක රුපියල් 990යි. මෙතන තියෙනවා මේක රුපියල් 550යි. මෙන්න මේ ටී-ෂර්ට් එක 550යි, 595යි, 795යි. එක එක ප්‍රයිස් රේන්ජ් වල තියෙනවා. ඉතින් ටී-ෂර්ට් ගන්නවා නම් ඔයාට මෙන්න මේක වෙනවා රුපියල් 1595. මෙන්න මෙතන තියෙනවා හරිම ලස්සන බ්ලවුස් එකක්. මේක රුපියල් 1990යි.
පිටිපස්සේ මෙන්න මේ විදියට තියෙන්නේ. මෙන්න මේ බ්ලවුස් එකක් තියෙනවා. මේකත් 1590යි. මේක ලස්සනයි නේ. කලර් එක. ඒක ට්‍රයි කරලා බලන්න. ඔයා මේ දකින බ්ලවුස් එක වෙන්නේ 1450යි. එතකොට යට තියෙන ට්‍රවුස එක වෙන්නේ 2950යි. එතකොට මෙන්න මේ ලස්සනම ලස්සන බ්ලවුස් එක වෙන්නේ 1650යි. මේක රුපියල් 1690යි. එතකොට මේක රුපියල් 1450යි. ඔයා මේ දකින බ්ලවුස් එක වෙන්නේ රුපියල් 1090යි. මෙතන තියෙන්නේ ලේඩිස් අන්ඩර් ගාමන්ට්ස්. ඉතින් මෙයාලගේ ෂොප් එකත් හරි පිළිවෙලට අරේන්ජ් කරලා තියෙන ඔෆිස් එයා වෙනම කැෂුවල් වෙයා. එතකොට වයිට් කලෙක්ෂන් එක අන්ඩර් ගාමන්ට්ස් හරිම පිළිවෙලයි ෂොප් එක ඇතුළට ආවම. ඉතින් ඒ දේවලුත් කියන්න ඕනේනේ, දැකපු හොඳ දේවල්. මෙතන තියෙනවා ඔන්න බ්‍රා කප් එකත් එක්කම ආපු ස්කිනේ එක පොඩි සයිස් එක තියෙනවා 1490යි. එතකොට ලොකු සයිස් එක තියෙනවා මේක රුපියල් 2090යි. ඊළඟට අන්ඩර් ගාමන්ට්ස් ඒරියා එකෙන් පස්සේ තියෙන්නේ ඩෙනිම් කලෙක්ෂන් එක. ඔන්න මෙතන පැච් ඩෙනිම් තියෙනවා. මෙන්න මේ දකින �ඩෙනිම් එක වෙන්නේ රුපියල් 1690යි. මේ පැච් ඩෙනිම් එක වෙන්නේ රුපියල් 1890යි. මම හිතනවා ඩෙනිම් මිල නම් අඩුයි මෙතන. එතකොට බ්ලැක් එකෙත් තියෙනවා මේ වගේ පොඩි පැච් එකක් තියෙන එක. ඒකේ ප්‍රයිස් එක වෙනවා. ඒක රුපියල් 1890යි. පැච් ඩෙනිම් යන්නේ 1890 ඉඳලාද? මෙන්න මේ ඩෙනිමත් 1890යි. එතකොට මෙන්න මේ ඩෙනිම ඔයාලා වීඩියෝස් වල දකින්න ඇති මම අඳපු මේ ඩෙනිම එක මම ගත්තේ රුපියල් 5000ට. හැබැයි මෙතන ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 4000යි. එතකොට මේ ඩෙනිම එකමයි. මෙන්න මේක තියෙනවා මේක රුපියල් 2990යි. ඩෙනිම් එකක් නෙමෙයිනේ, මූස් එක. මේ තියෙන්නේ මූස් පෑන්ට් එකක්. මේක රුපියල් 2290යි. මේ ටික ඔක්කොම මූස් නේද? ඔව්. වයිට් තියෙනවා, ඩාර්ක් බ්ලූ තියෙනවා, එතකොට බේජ් කලර් තියෙනවා. මෙන්න මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඩෙනිම් ප්‍රයිස් එක අඩුයි. ඔන්න ඩෙනිම් හෙව්වනම් ඔයාලට පුළුවන් හේමන්ත ටෙක්ස්ටයිල් එකට එන්න. ඔයාලට ටිකක් අඩුවට ඩෙනිම් ගන්න පුළුවන්. මෙතන තියෙනවා මේ ඩෙනිම් 1590යි 1490යි. මෙන්න මේ වගේ ප්‍රයිස් රේන්ජ් වලටත් තියෙනවා. ලේඩිස් එයා බලලා ඉවරයි. දැන් යනවා ජෙන්ස් එකට. අපි බලමු ජෙන්ස් එකේ මොනවද තියෙන්නේ, කොහොමද පිළිගන්නේ කියලා. මේක වෙනවා 3275. මේක 2295. මෙන්න මේ ටීෂර්ට් එක රුපියල් 1490යි. මෙතන තියෙන රෙඩ් කලර් එකත් රුපියල් 1490යි. එතකොට මේ පින්ක් එක රුපියල් 1890යි.
මේක රුපියල් 1690යි. එතකට මේ බ්ලූ එක 1950යි. මෙන්න මේ බ්ලැක් එක 1890යි. එතකොට මේ මේක ඩාර්ක් බ්ලූ මේක 1690යි. ඔන්න මෙතන ටී-ෂර්ට් මං හිතන්නේ බැලුවොත් ලාභයි අපිට හම්බෙච්ච තැන් එක මේක රුපියල් 1875යි. ඔයා මේ දකින ටී-ෂර්ට් දෙකම එක වගේ. එතකොට එකක් 1690යි එක අනිත් එක 1490යි. මේ විදිහට ප්‍රයිස් රේන්ජ් එක වෙනස් වෙනවා අද මාර්තු 4 වෙනිදා. ඉතින් මේ ප්‍රයිස් වෙනස් වෙන්නේ ඊළඟට එන ස්ටොක් එක මීට වැඩිය වැඩි වෙනවා. ඔය අවුරුදු කිට්ටු වෙලා આવොත් සමහර විට මේක මීට වඩා වැඩි වෙයි සමහර විට නෙමෙයි අනිවාර්යයෙන්ම වැඩි වෙලා ඇති. මොකද මේ ටී-ෂර්ට් දෙකේ අපිත් ඇහුවයි ප්‍රයිස් රේන්ජ් දෙකක් එකම ටී-ෂර්ට් එකේ කියලා. එන ස්ටොක් එකෙන් ස්ටොක් එකට ඔන්න ප්‍රයිස් රේන්ජ් එක වැඩි වෙනවා කිව්වා. ඉතින් මම වීඩියෝ එක දානකොට මේ shopping blogs ටිකේ දවස කියනනම් අද මාර්තු 4. ඉතින් ඔයා මාර්තු අන්තිම අප්‍රේල් මුලා આવොත් මේ ප්‍රයිස් වෙනස් වෙලා තියෙයි. ඔන්න ඉතින් ළඟ වෙන සිංහල අලුත් අවුරුද්දට gift එකක් දෙන්න නම් මේ wallet එක හොඳයි. මේක leather wallet එක. එතකොට ගාණ වෙන්නේ රුපියල් 1000 රුපියල් 3150යි. 3150යි. ඉතින් මෙන්න මේ වගේ gift එකක් දෙන්න පුළුවන් විදිහට මෙන්න නිසා වාට පුළුවන් ලස්සන dress ළඟ ඉන සිංහල අලුත් අවුරුද්දට මේ වගේ එකක් gift කරන්න කාට හරි. මේ ශ්‍රී ලංකා කියලා ගාලා තියෙන yellow color t-shirt එක 1690යි. මේ t-shirt එක big money 1490යි. මේක තියෙනවා රුපියල් 2590යි. ඒකේ colors තියෙනවා. එතකොට blazer එක තියෙනවා 4950යි. මේක velvet එකක්. එතකොට velvet නැති material එක තියෙනවා මේක 5950යි. මේකේ තියෙනවා මේක 2950යි. මේක ඉතින් casual use කරන්නත් පුළුවන් winter use කරන්නත් පුළුවන්. මේක 2250යි. මේකේ hoodie එකක් තියෙනවා. එතන මේකත් 2250යි. ඒ ටික ඔක්කොම 2250ට තියෙනවා. එතකොට මෙන්න මේක තියෙනවා 2680යි. මේ shirt එක 1950යි. මේක 1990යි. එතකොට මෙතන ෂෝට් එකක් තියෙනවා මේක 1590යි. ඒක හරිම සැහැල්ලුයි. එතකොට මේක නම් කොටන් එකක් වගේ මේක රුපියල් 1695යි. මෙතන තියෙනවා මේක 1850යි. මේක 1550යි. වෙන්න තියෙනවා මේක නම් 1450යි. නිකන් විස්කෝස් වගේ මැටීරියල් එකක්. එතකොට මේ ෂෝට් තියෙනවා 1690යි. එතකොට මෙතනක් තියෙනවා මේ මේකේ මේ දෙකම එක ප්‍රයිස් හැබැයි මැටීරියල් වෙනස්. මෙතන තියෙනවා ඩෙනිම් ෂෝට් තියෙනවා රුපියල් 790යි මේක. මෙන්න මේ පොකට් ෂෝට් එක තියෙනවා මේකත් 1490යි. එතකොට මෙතන මෙයාලා සයිස් එක මේ වගේ නෝට් එකක් දාලා තියෙනවා. මේකත් 1595යි. මෙයාලා 1590යි. එතකොට මෙන්න මේ ෂර්ට් එකත් රුපියල් 1450යි. මෙන්න මේ ෂර්ට් එක තියලා මේක රුපියල් 1090යි. ඉතින් ඔයාලට මෙතන රුපියල් 1000 වගේ ඉඳලා ෂර්ට් ගන්න පුළුවන්. මේක තියෙනවා 1450යි. දැන් මම ඔයාලට 1450 ෂර්ට්ස් ගොඩක් පෙන්නුවා අද මාර්තු 4 වෙනිදා. ඉතින් ඔයාලා මේක
අප්‍රේල් 4 වෙනිදා වෙනකොට මේ ෂර්ට්ස් මේ ප්‍රයිස් එකට තියෙන එකක් නැහැ. මොකද ගොඩක් අයගේ කම්ප්ලේන්ට් තියෙනවා අපි ගියාම මේ මිල ගණන් වලට නැහැ කියලා. ඉතින් 2023 මාර්තු 4 වෙනිදා වීඩියෝ එකේ ඇඳුම් ඔයා තව මහස්සකින් ඇවිල්ලා ඉල්ලන්න එපා. මොකද අවුරුදු සීසන් එකේ ඇඳුම් වල ප්‍රයිස් වැඩි වෙන එක සාමාන්‍ය දෙයක්. දැනට 1650 කලෙක්ෂන් එකේ ලස්සන ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. එවගේම රුපියල් 1098ක් තියෙනවා. ඉතින් ඔන්න මේක බලන ලෙජන්ඩ්ස් ලාට පිරිමි පාර්ශයට අවිල්ලා හේමන්ත ටෙක්ස්ටයිල් එකෙන් ඔයාට මේ මේ දවස් ටික ඇතුළත මේ ප්‍රයිස් එකට මේ දේවල් ගන්න පුළුවන් වෙයි. මෙතන තියෙනවා ඔෆිස් කලෙක්ෂන් එක. එතකොට මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. එතකොට අනිත් පැත්තෙත් තියෙනවා ලොකු ඩිස්ප්ලේ එකක්. මෙන්න හැම තැනදීම හම්බෙන්නේ නැති ලස්සන කල එකක් තියෙනවා. රුපියල් 2195 මේක. ඒක ඔෆිස්ද පාටිද ඒක? ඔෆිස්ද? ඔෆිස් එක වඩා කලශයි. වාටි සංගිරම මම ඔයාට දැන් කිව්වා ෂර්ට් එකක් පෙන්නලා මේ දේවල් වල ප්‍රයිස් එක වෙනස් වෙනවා කියලා. ඔන්න මෙතන ඉස්සෙල්ලත් අපිට හම්බ වුණා ඒ වගේ ස්ටොක් එකක්. මේක රුපියල් 2195යි. එතකොට මේකේ අලුත් ස්ටොක් එක වෙනවා රුපියල් 4895. ඉතින් මෙන්න මේ වගේ ප්‍රයිස් රේන්ජ් එක වෙනස් වෙනවා. ඉතින් ඔයාට දවස් දෙක තුනක් වගේ ඇතුළත ආවොත් ඔයාට මේ තියෙන පරණ ස්ටොක් එකකින් ගොඩක් අඩුවට දේවල් ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලන ඔයා මේ වීඩියෝ එකේ නෙමෙයි හැම වීඩියෝ එකක් මතක තියාගන්න. දැන් අපිට ඔයාට මෙතනම මේ තුන්වෙනි එක තමා ප්‍රූෆ් කරන්න හම්බ වුණේ 2195 ඉඳලා 4895 කියන්නේ ලොකු ප්‍රයිස් එකක් වැඩි වෙලා තියෙනවා. ඉතින් හැම දෙයකම මිල මේ විදිහට තමයි වැඩි වෙන්නේ. ඔන්න හේමන්ත ටෙක්ස්ටයිල් එකේ තියෙනවා ඔෆිස් ට්‍රවුසර්ස් 2690 ඉඳලා 4895යි 4595යි 3290යි මෙන්න මේ වගේ ප්‍රයිස් රේන්ජ් වලට තියෙනවා. ඉතින් අද 2023 මාර්තු 4 වෙනිදා ඉක්මනට හේමන්ත ටෙක්ස්ටයිල් එකට ආවොත් ඔයාට මේ තියෙන පරණ ස්ටොක් එකකින් අඩුවට ෂොපින් කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා ඔන්න කෆ්ලින් තියෙනවා. මේවා සස්පෙන්ඩර් නේද? මෙන්න මේක තියෙනවා. මේක රුපියල් 850යි. ඒකෙත් පාට ගොඩක් තියෙනවා. රුපියල් 850යි. මම හිතනවා පරණ ස්ටොක් එකක් වෙන්න ඕනේ අනිවාර්යෙන්ම. අපිට හම්බ වුණ ඊළඟ ප්‍රයිස් රේන්ජ් එක පරණ එක රුපියල් 650යි, අලුත් එක රුපියල් 2150යි. ඉතින් මෙන්න මේ වගේ එන එන ස්ටොක් වල ප්‍රයිස් රේන්ජ් එක වැඩි වෙලා තියෙනවා. ඉතින් වීඩියෝස් බලන ඔයාට මම නිතරම කියනවා අද අපිට ප්‍රූෆ් කරන්න හේමන්ත ටෙක්ස්ටයිල් එකකින් ගොඩක් දේවල් හම්බ වුණා. පරණ ස්ටොක් එකට වැඩිය සමහරව රුපියල් 2000ක් ගන්න වැඩි. මේක 695යි 2150යි කියන්නේ ප්‍රයිස් එක හදාගන්න කොච්චර වැඩි වෙලාද කියලා. මෙන්න හොඳ ජෙන්ස් ෂෝට් එකක් තියෙනවා. මේක රුපියල් 690යි. ඉතින් ජෙන්ස්ලට කියන්නේ ප්‍රයිස් එක අඩුවට මෙතන තියෙනවා. හැබැයි ඒ පරණ ස්ටොක් එක විතරයි. ඉතින් තව ටිකක් දැන් අද මාර්තු 3නේ මාර්තු 4 සෝරි. ඉතින් මේක තව චුට ඉස්සරහට යනකොට මේවා ඉවර වෙයි. ඉතින් ඉක්මනින් ආවොත් ඔයාට මෙන්න මේ වගේ ෂෝට්ස් ගන්න පුළුවන්. මේක හොඳ ෂෝට් එකක් නේ අයියේ. මේක ඇත්තටම හොඳ ෂෝට් එකක්. මේක රුපියල් 690යි. මේක ස්ටොක් තියෙනවද? ටිකක් තියෙනවා. ටිකක් තියෙනවා නේ. මේ වීඩියෝ එකේ ඉතුරු කොටස ඔයාලට හෙට උදේ 9:45ට බලන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකත් එක්ක අනිවාර්යයෙන්ම එකතු වෙන්න. ඒ වීඩියෝ එකේ ඔයාලට බලන්න පුළුවන් ලොකු හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකක් තිබුණා. එතකොට මෙතන ඔයාලට පේනවා ෂූ කලෙක්ෂන් එකක් තියෙනවා, බෑග් පැක් තියෙනවා, මැටීරියල් තියෙනවා. වැදගත්ම දෙයක් තිබුණා ඒ තමයි රෙඩිමේඩ් සාරී එකක්. අපිට ෆස්ට් ටයිම් හම්බුනේ. ඔන්න ඉතින් ඕනිම කෙනෙකුට වෙඩින් එකකට යන්න දැන් විනාඩියෙන් සාරියක් අඳගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම බලන්න කැමති නම් හෙට උදේ 9:45ට වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හෙට හම්බ වෙමු.